Calipod Production. රවියා මොකෝ වැඩේ පොඩ්ඩක් ලයින් එක ගහගන්න පුළුවන් නේද? හරි හරි බං උඹ බය වෙන්න එපා. මං කතා කරලා වැඩේ ගොඩ දාලා දෙන්නම්. උඹ අවුල් ගන්න එපා. බං එපා වෙලා තියෙන්නේ ඌ මේක. අනේ මං දන්නේ පොඩ්ඩක් කතා කරලා දෙන්න මොකක් හරි ඈ. ඔව්. ආ කළුවා කොහොමද ඉතින්? මොකෝ වෙලාවට ඇවිල්ලා තියෙනවා නේ. මොකෝ හදිසියේ හම්බෙන්න ඕන කිව්වේ? හම්බෙන්න කිව්ව නම් පොඩි කේස් එකක් තියෙනවා. උඹ රුබාව අඳුරනව නේද? රුබා යකෝ මගේ බෙඩානේ. මේ පොඩි කේස් එකක් තියෙනවා. ගෙදරින් අපේ චාමට මංගල යෝජනාවක් ඇවිල්ලා තියෙනවා. හරිද? මං හිතන්නේ රුබා යාළු වෙලා ඉන්නේ ඒ කෙල්ලත් එක්ක. උඹට බැරිද මොනවත් කතා කරලා මැච් එකක් ගහලා දෙන්න? මෙහෙමයි සීන් එක. හරිද? ඌ වැඩකට බැස්සොත් බැස්සම තමයි. ඌ කරොත් කරන්නේ දන්නවනේ ඉතින් කියන්න ඕනේ නෑනේ බං. කතා කරලා බලමු ඉතින්. හොඳට ඇල. මෙයා තමයි චාම. මොනවා හරි බලලා උඹ කරලා දීපන්. අයියෝ මොකක් හරි කරලා දෙන්නකෝ අයියෝ මේකට බලලා බේරලා. නේද? නෑ නෑ බං ඉතින් කොල්ලෝනේ බං. බලමු ඉතින් මොකක් හරි කරලා ඉඳන් බලන්න මං කෝල් එකක් ගහලා බලමු. අම්මලා රුබා තමයි කතා කරන්නේ. වෙලාවට. හෙලෝ කළුවා. හෙලෝ. ආ මං දැන් මේ උඹට කෝල් එකක් ගන්නද කොහෙද ඉන්නේ? ඉන්න පොඩි ප්‍රශ්නයක් කියලා ඔය ප්‍රශ්නයක් තියෙනවා පොඩ්ඩක් විසඳ ගන්න ඕනේ. මේ මොකේ කේස් එක? ආ වරෙන් මං දැන් මඩුව ගාව ඉන්නේ මටත් උඹ හම්බෙන්න ඕන. ආ ආ ආ. ආ මං එන ගමන් හොඳේ. ඩයල් එක එනවා. ආ මම කතා කරමු. ඒක හොඳයි. කතා කරලා අද ප්‍රශ්නේ බේර ගමු. මෙහෙමයි ඉතින් ෂුවර්ම නම් කරන්න බෑ බං. කතා කරලා බලමු ඉතින් මොනවා වෙයිද දන්නේ නෑ. ඔව් ගෙවල් වලින් කතා කරලා තියෙන දෙයක් නේ බං. බලමු ඉතින්. අම්මලා ඒ පැත්තේ කෙල්ලගේ පැත්තෙනුත් කැමති ඇතිනේ. අපි කතා කරලා බලමු. බලමු. ඒ ඉන්නේ. මොකක් හරි ලයින් එක ගහලා දෙන්න අයියෝ. වෙන්නේ නෑ ඉතින්. ආ එන්නේ කියනකොට කවුද බං මේ මුවාලා? ඒ රවියගේ යාළුවෙක් බං. මොකෝ කේස් එක? උඹ මට කතා කරේ? කෑල්ලගේ සීන් එකක් බං. මොකක්ද සීන් එක? සඳුනිගේ බං. සඳුනි කෙනෙක්? උඹ යාළු වෙන්නේ සඳුනි ඉන්නව නේ. නෑනේ. අර සඳුන්ට ගෙදරින් කතා කරලා තියෙන මුව. උඹ නම මොකද්ද බං රවිය? චාමා අපි නම් කියන්නේ චාමා. චාමරේ. චාම. මේ මොකද්ද ප්‍රශ්නේ? මෙහෙමයි ඉතින් ලයින් එක ඉතින් පොඩ්ඩක් ඒ පැත්තේ පොඩ්ඩක් සල්ලි අරේ මේ තියෙනවා. යාළු වෙන කෙල්ල ගැනත් පොඩ්ඩක් හිතලා පොඩ්ඩක් සීන් එක ඉතින් නවත්තලා දීපන් ඉතින්. නෙමෙයිනේ බං සීන් එක. නෑ මොකද්ද සීන් එක? උන් දෙන්න ඉස්සරහා කියන්නත් ලැජ්ජයි බං මට ඕවා. ඒක කමක් නෑ ඉතින් දැන් කියලා දාපන් ඉතින් මෙච්චර දුර ආපු එකේ. සඳුනි බඩ වෙලා බං. ගිය සතියේ නේද බං කැම්පස් එකෙන් අවුට් වුණා. උඹ එඩිංග රිසෝට් එක දුන්නා? උඹට පිස්සුද බං? මම දෙන්න මගුලක් නෑ. මූ දන්නෙත් නැද්ද බං? සඳුනි.